ඉතින් විශේෂයෙන් මතක තියාගන්න මේ සති කීපය තුළ වරින් වර රාත්‍රී කාලයේ මේ විදියට මං ඔබත් එක්ක කතා කරගෙන පොඩි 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 ක්ලාස් නැත්තම් පොඩි සෙෂන්ස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකේ අරමුණ ඔය ව්‍යාකරණ සමහර කොටස් සම්බන්ධයෙන් අපේ දරුවන්ට තියෙනවා පොඩි පොඩි ගැටලු. ඒ ගැටලු ඕගොල්ලෝ සමහර විට අහන්නෙත් නෑ, සමහර විට මේ කියන්නෙත් නෑ සමහර අවස්ථා වල. ඉතින් ඒක ඕගොල්ලන්ට සිද්ධ වෙන අපරාධයක්. ඕගොල්ලන්ට තියෙන ගැටලු සාකච්ඡා කිරීම තමයි අරමුණ. දැන් මං ඒ වගේ පහුගිය දවස්වල මට ඔය WhatsApp group හරහා සමහර දරුවෝ අහලා තිබිච්ච පොඩි ප්‍රශ්නයකින් නැත්නම් වචනයකින් මම වැඩේ ආරම්භ කරන්නම්. ඔගොල්ලන්ගේ සාමාන්‍ය පන්ති පවත්වන වෙලාවට අමතරව යොදා ගන්න කාලයක් තමයි මේ තියෙන්නේ. එහෙනම් මේකෙන් කාටවත් පාඩුවක් වෙන්නේ නැහැ. සම්බන්ධ වෙන සියලු දෙනාට සිද්ධ වෙන්නේ වාසියක් විතරයි. හරි. ඒ නිසා මං අනිත් අතට ඔයගොල්ලන්ට යෝජනා කරනවා, ආරාධනා කරනවා පන්තියේ ඉන්න දරුවෝ කීප දෙනා ඔගොල්ලන්ට විෂය සම්බන්ධයෙන් ව්‍යාකරණ හරි සාහිත්‍ය හරි ඒ කොටස් මෙහෙම. ඉතින් දැන් ව්‍යාකරණ කතා කර කර ඉද්දි සාහිත්‍ය පැත්තට මා වැදලා ගන්න එපා. අවශ්‍ය වුණොත් ඒතෙන් අපි කතා කරමු. ඕගොල්ලන්ට යම් යම් වචන සම්බන්ධයෙන්, යෙදුම් සම්බන්ධයෙන්, ප්‍රශ්න අහන රටාව සම්බන්ධයෙන් ගැටලු තියෙනවා නම් ඒවා කිසිම කෙනෙක් හිතේ තියාගෙන ඉන්න එපා. ඒවා අහන්න. දැන් ඒ වගේ අපේ දරුවෝ අහලා තිබිච්ච එක කාරණාවකින් මම පටන් ගන්නම්. මම හිතන්නේ බෝඩ් එක පේනවා ඇති හැමෝටම. මයික් කැමරා එකක් ඔෆ් කරගෙන හිටියට කමක් නැහැ. අපි අවශ්‍ය වුණොත් ඔන් කරගමු. හරි. මගෙන් අහලා තිබුණා මේ මාංශ කියලා ලියද්දි අපිට දෙවිදිහටම ලියන්න පුළුවන් නේද කියලා. ඔව්, මාංශ කියලා එහෙම ලියන්නත් පුළුවන්. මාංශ කියලා එහෙම ලියන්නත් පුළුවන්. දැන් මේ දෙකෙන් කෝකද ලියන්නේ කියන එක තීරණය කරන්නේ මෙයාට මුලින් එකතු වෙන කිසියම්. දැන් මේකට නම් ගොඩක් දුරට එකතු වෙන්නේ උපසර්ගයක්නේ. ඒ එකතු වෙන උපසර්ගයේ ස්වභාවයත් එක්ක. දැන් මාංශ කියලා මෙහෙම ලිවීමේ හේතුව තමයි පුතේ පාලි භාෂාවේ තියෙන ඒ සයන්න විතරනේ. ඒ කියන්නේ මෙයා විතරයි පාලි භාෂාවේ තියෙන්නේ. ඒ නිසා ඒක හරි. මුත්තුල එහෙම මාංශ කියලා තනියෙන් ලියලා තිබුණොත් බොහෝ දුරට ලියවිලා තියෙන්නේ මෙහෙම. හැබැයි අපි දකිනවා මේක වෙනස් වෙන තැනක්. ඒ තාලුජ සයන්න. සංස්කෘත භාෂාවේ තමයි ඒක යෙදෙන්නේ. සංස්කෘත. එතකොට හිතන්න ඔයා මම අර උපසර්ග ගැන එක දවසක් ඔයත් එක්ක ටිකක් කතා කළා. අපේ මේ නී කියන උපසර්ගය භාෂාව තුළ ස්වරූප කීපයකින් යෙදෙන්න පුළුවන්. නී විදිහට මේ දෙන්නත් පුළුවන්, නිර්විදිහට යෙදෙන්නත් පුළුවන්, ඊට පස්සේ මං කිව්වා නිෂ්විදිහට යෙදෙන්න පුළුවන්, ඊට පස්සේ මං කිව්වා නිෂ්විදිහට යෙදෙන්න පුළුවන්. දැන් ඊළඟට එකතු වෙන පදේ තිබෙන අකුරාණුව තමයි කවුද එකතු කරගන්නේ කියන එක තීරණය කරන්නේ. ඒක නිකන් උදාහරණ කීපයකින්ම ගත්තොත් එහෙම මම චුට්ටක් මතක තියාගන්න උත්සාහ කරන්න ඔබේ දැනුමට වටිනවා. ඔබ එතකොට පැටලෙන්නේ නැහැ කොහෙවත්. දැන් අපි නී කියන එකට මේ භාෂාවේ නිහඬ කියන පදේ යෙදෙන අපිට දකින්න පුළුවන්. නිහඬ. හරිද? නිර්වලට නිර් කියන එක මේ ටික පුතේ ඔක්කොම සංස්කෘත භාෂාවෙන් ආපු ඒවා. එතකොට මෙයාලත් එක්ක එකතු වෙන පද හැම එකක්ම නිතරම සංස්කෘත භාෂාවේ යෙදෙන පද. හරි. එතකොට මෙයාත් එක්ක අපි දකිනවා දැන් නිර්ලෝභී වගේ පදයක් බලන්නකො. නිර්ලෝභී. එතකොට ලෝ කියන දීර්ඝාක්ෂරය තිබීමත්, බහ කියන මහ ප්‍රාණාක්ෂරය තිබීමත් නිසා මේ පදේ පැහැදිලිවම අපි දන්නවා තත්සම පදය.
තත්සම පදයක් එක්ක තත්සම උපසර්ගයම තමයි යෙදෙන්නේ. හරිද? ඊගාවට අපි ගත්තොත් නිෂ්පාදන වගේ එකක් ගන්න. නිෂ්පාදන. ඒත් එහෙමම තමයි. නිශ්ෂේධුණා. ඊගාවට බලන්නකෝ නී කියන එකත් එක්ක ෂ වෙනස් වෙනවා ශබ්ද වගේ පදයක් එක්ක. මෙයාගේ බලපෑම නිසා තමයි මෙයා මෙහෙම යෙදෙන්නේ. ඔය වගේ රටාවක් තියෙනවා. ඒකට දැන් මේ වචන ටික හැදෙන්න උදව් වෙච්ච උපසර්ග ටික ගැන පොඩි අවබෝධයක් ඔයාට තිබුණාම හිතා ගන්න පුළුවන් මෙයා වෙනස් වෙන්නේ කොතනදීද කියන එක. හරිනේ, මම හිතනවා මේක තේරෙන්නේ නැති. අපි අපේ පදයට එමු. දැන් නිර්කියන උපසර්ගයේ යෙදිච්ච ගමන් අපි දන්නවා නිර්කියන උපසර්ගයේ යෙදිච්ච ගමන් අපි දන්නවා මේක සංස්කෘතයි. එහෙනම් එයත් එක්ක එකතු වෙන්න ඕනේ මෙන්න මේ පාලි පදේ නෙවෙයිනේ. එයත් එක්ක එකතු වෙන්න ඕනේ මේක මාංශ කියන පදය. එනිසා නිර්මාංශ කියලා ලියද්දී අපිට මෙහෙම ලියන්නම වෙනවා. මාංශ කියලා ලියද්දී තනියෙන් ඔහොම ලියා ගන්න පුළුවන් වෙයි. හැබැයි නිර්මාංශ කියලා ලියද්දී මෙහෙම ලියන්නම වෙනවා. ඒකට හේතුව තමයි මෙන්න මෙයා. ඒ වගේ පද තියෙනවා. තව අපිට එහෙම පද හම්බ වෙයි. හම්බ වුණාම මම ඒ ගැන කතා කරන්නම්. මම හිතනවා එක්කෙනෙක් අහලා තිබිච්ච ප්‍රශ්නයක් නිසා අනිත් අයටත් ඒකේ වාසියක් වුණා කියලා. ඒ නිසා මම නැවත නැවතත් ඕගොල්ලන්ට කියනවා. ඔගොල්ලෝ පුතේ ඔයගොල්ලන්ට ඔය වගේ පොඩි පොඩි ගැටලු දියර දැන් තිබුණොත් එහෙම නිහඬව ඉන්න මෙපා. හරිද? නිහඬව ඉන්න එපා. අහන්න ඒ හරහා සමහර විට ගොඩක් දෙනෙකුට ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. හොඳයි. අපි හරි, කසුන්ගේ මැසේජ් එක මම බැලුවා. ගැටලුවක් නැහැ, අපි කසුන්ට රෙකෝඩින් එක දෙමු. අපි බහුවරණ ටික කතා කරගෙන යන්නේ. පේපර් එක ෂෙයා වෙයි බලන්න. ඔව්, බහුවරණ ටික කතා කරගෙන ගියා. එකේ නතර කරපු තැන ඉඳන් කතා කරමු.